මට කාරණා තුනක් කියන්න තියෙනවා. පළමුවෙන්ම හාමුදුරුව මතක් කරපු මේ දෙමළ පක්ෂවල යෝජනා 13. මේ දෙමළ ජාතිවාදය කියන එක අද ඊයේ එකක් නෙමෙයි. 1833 ඉඳලා තියෙන එකක්. ඒ දෙමළ ජාතිවාදයේ විකාශය වෙලා ක්‍රමයෙන් 1976 අර වඩුකොඩේ සම්මේලනයේදී ඔය යෝජනා ටික කෙටියෙන් ඒගොල්ලන් ඉදිරිපත් කරුවා. ඊට පස්සේ ප්‍රභාකරන් ඊට පස්සේම නෙමෙයි ඊට ඉස්සෙල්ලා ඉඳලම 1970 ගණන්වල ඉඳලා ප්‍රභාකරන් ඒ වෙනුවෙන් ආයුධ අරගෙන සටන් කෙරුවා. දැන් මේ දෙමළ ජාතිවාදී කියලා කියන්නේ ප්‍රභාකරන්ගේ කතාව විතර නෙවෙයි, ප්‍රභාකරන් කියන්නේ දෙමළ ත්‍රස්තවාදියා. ඒ ත්‍රස්තවාදියා අර චෙලනායකම්ගේ සහ ඊට ඉස්සර තිබුණු ජීජී පොන්නම්බලම්ගේ ඊටත් ඉස්සර තිබුණු අරුණාශරම්ලාගේ රාමනාදන්ලගේ දේශපාලනය තමයි දිගට ගෙනිච්චේ. මේ දේශපාලනයේ ඔය යෝජනා 13ක් අඩංගු වෙලා. දැන් ඒවට මොකක්ද දුන්න, ඒවට විසඳුමක් දීලා තියෙනවා. විසඳුම දුන්නේ මොකද්ද? නන්දිගඩල් ජයග්‍රහණයෙන් ඒක ඉවරයි. නන්දිගඩල් වලින් පස්සේ මේවට විසඳුමක් දුන්න, විසඳුම මොකද්ද? ඕව දෙන්නේ නැහැ, එච්චරයි. ඕව දෙන්නේ නැහැ කියන විසඳුම දීලා ඉවරයි. ඒක හමුදාවෙන් දුන්න විසඳුමක්. හමුදාවෙන් දෙන විසඳුම කියන්නේ දේශපාලන විසඳුමක්. ඒකට නායකත්වය දුන්නේ ජනාධිපතිතුමා. එතකොට නායකත්වය දුන්නට පස්සේ ඕක ඉවරයි. දැන් ඕක ආයේ කතා කරන්න බෑ. ඒවා මහින්ද රාජපක්ෂ මහත්මයා පැහැදිලිව දෙන ඕවා කතා කරනවත් දෙයක් නැහැ. කතා කරන දෙයක් නැත්තේ මොකද? ඕවා නන්දිගඩාල් වලදී ඉවර කරලා තියෙන්නේ. නන්දිගඩාල් වලදී ජයග්‍රහණය කළා, ඒගොල්ලෝ පෙරදුනා, ඉවරයි. දැන් ආයි කතා කරන්න බෑ. දෙවනි ලෝක යුද්ධයෙන් පස්සේ කවුරු හරි ඇවිල්ලා මිනිස්සෙක් කිව්වොත්, එහෙම හිට්ලර්ගේ මිනිහෙක් ඇවිල්ලා කිව්වොත් අපිට නවතත් කතා කරන්න තියෙනවා කියලා ඔය බටහිර රටවල් එකක්වත් එකඟ වෙනවද? නැහැනේ. යුද්ධයක් හරි මෙහෙම, මේක යුද්ධයක් කියලා මම කියන්නේ, ඒ සටන් මෙහෙමකින් පස්සේ අපි එක පරාද කරා. පරාද කරාට පස්සේ ඉවරයි. ඒක දේශපාලන විසඳුමක්. දේශපාලන විසඳුමක් දීලා තියෙන්නේ. ඒ දේශපාලන විසඳුම පස්සේ මේක කතා කරන දෙයක් නැහැ. ඒ නිසා යෝජනා 13ම කතා නොකරම අයින් කරන්න ඕන. උන්ට කියන්න තියෙන්නේ, දෙමළ ජාතිවාදී නායකයන්ට කියන්න තියෙන්නේ, පළයල්ල ගිහිල්ලා නන්දිගඩාල් කලපුවේ ඕන එකක් කරගෙන ඉන්න පුළුවන් නම් ඕන නන්දිගඩාල් කලපුවට ගිහිල්ලා පැනපල්ලා. ඊට වඩා දෙයක් කියන්න විදිහක් නැහැ. දෙවෙනි කාරණේ මට කියන්න තියෙන්නේ, අපේ මේ මැතිවරණ කොමිසමේ සභාපතිතුමා ගැන. එතුමා හරි විදග්ධෙක්, බොහොම විදග්ධ කතා කියනවා. නමුත් එතුමා මේ රටේ සම්ප්‍රදාය දන්නේ නැති මිනිහෙක්. සම්ප්‍රදාය දන්නේ නැති මිනිහෙකුට මැතිවරණ කොමිසමේ සභාපති වෙලා ඉන්න පුළුවන්ද කියන එක නම් ලොකු ප්‍රශ්නයක්. එයා කියලා තිබුණා නොයෙකුත් දේවල් කියනවා. එකක් යුද්ධ කතා කරන්න එපයි කියලා තියෙනවා. යුද්ධයක් තිබුණ නැහැ මේ රටේ. යා දන්නේ යුද්ධයක් තිබුණ නැහැ කියන එකවත්. මෙතන තිබුණ සටන් මෙහෙම මේ දෙමළ ජාතිවාදයට විරුද්ධ, ත්‍රස්තවාදයට විරුද්ධ. ඒක යුද්ධයක් නම් ජීවීපී එකටත් විරුද්ධ යුද්ධයක් කරලා තියෙනවනේ 1971, 1987, 89. යුද්ධ තිබුණ නැහැ, ඒක පැත්තකින් තියමු. මෙයා කියනවා පන්සල්වල දේශපාලනය කතා කරන්න බැහැලු. මම අහනවා පන්සල්වල දේශපාලනය කතා කරන්න බැරි නම් කොහෙද කතා කරන්න තියෙන්නේ? මැතිවරණ කොමිසමේද? වෙන කොහෙද කතා කරන්න තියෙන්නේ? මේ රටේ සම්ප්‍රදාය අනුව රටේ රජවරුන් තැනුවේ හාමුදුරුවරු. ඒක මතක තියාගන්න. රජවරුන් තැනුවේ සමහර රජවරුන් වෙනස් කරුවේ හාමුදුරුවරු. හාමුදුරුවන්ට බැරි නම් රටේ ජනතාවට අනුශාසනා කළ කියන්න මෙන්න මෙයා තමයි අපේ රජුරුව, හරි පාලකයා, හරි ජනාධිපති, හරි කවුරු හරි වෙන්න පුළුවන්. ඒක කියන්න අපේ හාමුදුරුවන්ට අයිතියක් තියෙන්නේ අවුරුදු 2500ක ඉඳලා, මීදු හාමුදුරන් කාලේ ඉඳලා තියෙන අයිතියක් මේක. ඒ මීදු හාමුදුරන්ගේ කාලේ තියෙන අයිතිය මේ මැතිවරණ කොමිසමේ සභාපති කෙනෙකුට ඒක අයින් කරන්න පුළුවන්ද? බෑ, එයාට නෑ ඒකේ අයිතියක් කොහෙත්ම නෑ. එයාට පුළුවන් නම් ඕන දෙයක් කරන්න කියන්නේ. අපිත් ගිහිලා රැස්වීම් තියෙන පුළුවන් නම් පන්සල්වල, ගෝඨාභය වෙනුවෙන්, වෙන කවුරක්වත් වෙනුවෙන්නේ, පුළුවන් නම් ඇවිල්ලා නතර කරන්න, පුළුවන් නම් ඇවිල්ලා ඒ නිසා ගෝඨාභය දිනුවාට පස්සේ පුළුවන් නම් ජයග්‍රහණය අවලම් කරන්න, පුළුවන් නම් අවලංගු වෙන්නේ යාගේ මැතිවරණ කොමිසමේ සභාපති කමිසයක් වෙන මොනක්වත් නෙමෙයි කියන එක අපිට පැහැදිලිව කියන්න පුළුවන්. තුන්වෙනි කාරණය මට කියන්න තියෙන්නේ, මේ ඊයේ පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරා අර පාර්ලිමේන්තු විශේෂ කමිටුවේ වාර්තාව පාස්කුස් ප්‍රහාරය පිළිබඳ. ඒක පාර්ලිමේන්තු විශේෂ කමිටුවක් මිසක් පාර්ලිමේන්තු තීරීම් කමිටුව නෙමෙයි. ඒ තීරීම් කමිටුව කියන වචනේ සම්පූර්ණයෙන් වැරදි. තීරීම් කමිටුව කියලා වචනයක් පාවිච්චි කරාට ඒක සම්පූර්ණයෙන් වැරදි. ඒක පාර්ලිමේන්තුවේ කමිටුවක්. මේ කමිටුව පත් ක්‍රම වෙනෙහිකට නෙමෙයි, රනිල්ව බේරලා ජනාධිපති මෛත්‍රීපාලවත්
ආරක්ෂක නිලධාරීන්වත් වෙනත් අයවත් ඒ කියන්නේ ජනාධිපතිට පක්ෂ කියලා හිතන මිනිසුන්ව මේකට අල්ලන්න තමයි මේක පත් කරුවේ. නමුත් මේ ඉදිරිපත් වෙච්ච කාරණා අනුව රනිල්වත් මේකට කොහොම හරි ගාවන්න සිද්ධ වෙලා රනිලුත් මේකට වග කියන්න ඕන කියලා කියනවා. නමුත් ප්‍රධාන වශයෙන් කියන්නේ බුද්ධිආංශයත් ඒ වගේම අනිකුත් ආරක්ෂකංශත් මේකට වැරදිකාරයෝ. ඒ කියන්නේ ආරක්ෂකංශය කියලා කියන්නේ මෛත්‍රීපාල සිරිසේන මහත්මයා. එතුමාගෙන මම මේ හොදක් කියන්න යනවා නෙමෙයි. නමුත් ප්‍රශ්නේ තියන්නේ ඒක නෙමෙයි. බුද්ධිආංශ සම්පූර්ණයෙන්ම දුර්වල කර කවුද? බුද්ධිආංශයේ ප්‍රධානියට තමයි අද ප්‍රධාන වශයෙන් චෝදනා එල්ල කරලා තියෙන්නේ. නමුත් බුද්ධිආංශ දුර්වල කර කවුද? රනිල් වෙන කවුරක් අන්න රනිල්ගේ ආණ්ඩුව. සජිතුත් ඇතුළු රනිල්ගේ ආණ්ඩුව. සජිත් මේකෙන් බෙරෙන්නේ සජිතුත් ඇතුළු රනිල්ගේ ආණ්ඩුව. හකීම්ලත් ඒකේ හිටියා. රවි කරුණානායකත් හිටියා. ඔය හැමෝම හිටියා එමෙතිවරු හැටියට ඒ ආණ්ඩුවේ. ඒගොල්ලෝ තමයි වග කියන්නේ බුද්ධිආංශය දුර්වල කරාට. ඒතකොට බුද්ධිආංශයේ ප්‍රධානියාට කරන සෑම චෝදනාවක්ම ඒ කමිටුවේ මිනිසුන්ටත් කරන චෝදනාවක් හැටියට කමිටුවේ ඇමතිවරුන්ට අඩුතරමේ කරන චෝදනාවක් හැටියට සැලකන්නවා. ඊළඟට මේගොල්ලන් කියනවා සහරාන් ගැන. දැන් මෙතන ප්‍රශ්නයක් තියෙනවා. විපක්ෂය අද කියනවා හමීඩ් මේක හිටපු නිසා මේ වාර්තාව ප්‍රතික්ෂේප කරනවා කියලා. වාර්තාව පිළිගන්නේ. ඒක ප්‍රශ්නයක් වෙනවා. මොකද හකීම් හිටපු නිසා මේක පිළිගන්නේ නැහැ කියලා. හකීම් සහරාන් එක්ක සම්බන්ධකම් තිබුණා කියලානේ කියන්නේ. හරි. දැන් සම්බන්ධකම් තිබුණා නම් හකීම් කවදාක්වත් පිළිගන්නවද සම්බන්ධකම් තිබුණයි කියලා? එහෙම කියන්නේ නැහැනේ. කවදාක සම්බන්ධකම් තිබුණත් කියන්නේ නැහැනේ. සහරාන් එක්ක පින්තූර ගත්තා, සහරාන්ගේ මල්ලිත් එක්ක අතර අත දුන්නත් හකීම් කියන්නේ මේ කවුද කියලා මම දන්නේ නැහැ. මම මේ නිකම් මේ මිනිසුන්ගේ අතරස් දීගෙන යන මිනිහෙක්. එච්චරයි. ඊට වඩා දෙයක් කියන්නේ නැහැනේ. එතකොට හකීම් මේක ඉඳලා තියෙනවා. හකීම් හිටියේ වார்த்தාවක් පිළිගන්නේ නැහැ කියලා කියනවා. නමුත් ප්‍රශ්නයක් තියෙනවානේ. ප්‍රශ්නේ මොකද්ද? හකීම්ට අනුව මේ සමහර මේ වார்த்தාවට අනුව සමහර අය වැරදි. ඒගොල්ලන්ට මොකද කරන්නේ? මේක නඩු නිවිත්තක් නෙවෙයි කියලාම කොමිසම කියනවා. මේ කොමිසම නෙවෙයි ඔය මේ කමිටුව කියනවා මේක නඩු නිවිත්තක් නෙවෙයි. එහෙනම් මොන කෙහෙම්මලකටද මේ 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 කමිටුව පත් කරේ? අපේ සල්ලි ගන්නද? ජනතාවගේ සල්ලි ගන්නද? මොනවාක්වත් වෙලා නැහැ. මෙහෙම මට තියෙන ප්‍රශ්නේ මේකයි. ඔය එක්කටම වඩා හකීම් කොහොමද දන්නේ සාරාන් සමග ISIS හරි වෙනත් ජාත්‍යන්තර සම්බන්ධකමක් තිබුණ නැහැ කියලා? මේගොල්ලන්ට ඕන කරන හිස්බුල්ලව අල්ලගන්න මේකට. හිස්බුල්ල වැරදිකාරය, සම්පූර්ණ වැරදිකාරය. නමුත් ඒ වගේම වැරදිකාරය තමයි හකීමුත්. ඒ වගේම වැරදිකාරය තමයි බදිඋදීන්ලා. කෝ මේගොල්ලෝ, කෝ මේ වார்த்தාවේ හකීම්ලා බදිඋදීන්ලා කවුරක් අන්න නැත්තේ? මොකද හකීම්ලා බදිඋදීන්ලා අදත් සහරාන්ව ආරක්ෂා කරනවා. සහරාන්ට ජාත්‍යන්තර සම්බන්ධකම් නැහැ කියන අතරේ ඒ කියන්නේ මොකද්ද? හකීම් සහරාන්ව ආරක්ෂා කිරීම. මේකට ජාත්‍යන්තර සම්බන්ධකම් තියෙනවා. කාදිනල්තුමාගෙන් අහන්න, වෙන කකින්වත් අහන්න ඕනේ නැහැ. පළමුවෙන්ම වැඩියෙන්ම බැටකෑවේ මේ රටේ කතෝලික, සිංහල කතෝලික ජනයා. ඒගොල්ලන්ගේ නායකයා හැටියට කාදිනල්තුමාගෙන් අහන්න මේකට ජාත්‍යන්තර සම්බන්ධකම් තිබුණ නැද්ද කියලා. මේ මොකද කරන්නේ? හකීම්ලටත් තියෙන ජාත්‍යන්තර සම්බන්ධකම් මොන විදියකට හරි. සෞදි අරාබියත් එක්ක, බටහිර රටවල් එක්ක මේගොල්ලන්ගේ සම්බන්ධකම් තියෙනවා. ඒ සම්බන්ධකම් සහ සාරාන්ගේ සම්බන්ධකම් තියෙනවා. මේවා ඔක්කොම ආරක්ෂා කරන්න මේ වහන්න තමයි හකීම් ලෑස්ති වෙන්නේ. එතකොට මේකේ මහා බරපතල දෙයක් තියෙනවා. බරපතල දේ තමයි හකීම්ලා කරන්න හදන්නේ මේ කොහෙවත් ඉන්න මිනිහෙකුට. එහෙම නැත්නම් මේ බුද්ධිආංශයේ නායකයා, බුද්ධිආංශයේ ප්‍රධානියා විතරක් මේකේ මේ අල්ලගෙන ඒ අතරේ ජනාධිපතිවරයාත් අකමැතිවත් මේකට ගාවලා ආණ්ඩුව බේරලා ඒ වගේම ජාත්‍යන්තර සම්බන්ධකමුත් බේරලා මේක ඒගොල්ලන්වත් මේකෙන් නිදොස් වෙන තමයි මේ කරන්නේ. මේක හරියන වැඩක් නෙමෙයි. පළමුවෙන්ම මේකට තියෙන ජාත්‍යන්තර සම්බන්ධකම්, මෙතන ලංකාවේ මුස්ලිම් ආක්‍රමණයක් තියෙනවා. කවුරු කිව්වත් මුස්ලිම් ආක්‍රමණයක් තියෙනවා. මේ මුස්ලිම් ආක්‍රමණය ආර්ථික ඒ වගේම දේශපාලනික සහ සංස්කෘතික වශයෙන්ුත් ඊටත් වඩා සමහරලාට ඊටත් වඩා ජනගහන අන්තමකටත් මේක ක්‍රියාත්මක වෙනවා. ඒ සෑමාතිම මේගොල්ලන්ගේ අවසාන ඉලක්කය දෙමළ ජාතිවාදීන්ටත් වඩා බරපතල්. අන්තිම ඉලක්කය මේ රට මුස්ලිම් ආණ්ඩුවක් කරන්න, මුස්ලිම් රටක් කරන්න, මුස්ලිම් රාජ්‍යයක් මේ රටේ ඇති කරන්න. ඒක ටිකෙන් ටික ටිකෙන් තමයි කරන්නේ. වහබ්වාදය ක්‍රියාත්මක වෙනවා මේ රටේ. අරාබිකරණයක් ක්‍රියාත්මක වෙනවා. අරයි භාෂාවෙන් මේ කවුද කියලා තිබුණා, මේ
අරාබි භාෂාවෙන් ජාතිය ගීය ගායන දවසක් එයි කියලා සජිත් මේ බලයට පත් වුණොත් එහෙම. මේක අරාබිකරණයක් වහබ්වාදයක් මේ අවසාන වශයෙන් මේ රට තුන් රටක් වගේ. බොරු වාර්තාවක් පමණයි. ඕක නිකන් වැඩක් වෙන්නේ නැහැ නේ. කිසි වැඩක් වෙන්නේ නැහැ. ඕක නඩු නිමිත්තකුත් නෙමෙයි. ඕකෙන් කවුරක්වත් වැරදිකාරයෙක් වෙන්නෙත් නැහැ. කිසිම වැඩක් වෙන්නේ නැහැ. නිකන් සල්ලි අපතියවීමක් විතරයි. මේවා අන්තිමට ගත්තාම අර මියගිය 200 ගානේ හරි 300කට කිට්ටු ගන්න ඒ පවුල්වල අය විතරයි මේකෙන් අන්තිමට දුක් විඳින්නේ. වෙන කවුරක්වත් නෙමෙයි. ඉතින් මගේ අවසාන වශයෙන් මට කියන්න තියෙන මේ සෑම කාරණයකින් බැලුවම අපිට පේනවා මේ සෑම කාරණයකටම සජිතුත් වගේ කියන්න ඕන. මොන විදියට ගත්තත් එහෙම සජිත් වගේ කියන්න ඕන. පාස්කු ප්‍රහාරයටත් වගේ කියන්න ඕන. එයාගේ මන් දන්නේ නැහැ කියලා. මන් දන්නේ නැත්තේ මොකද්ද? ආණ්ඩුවේ හිට ඇමතිවරයෙක් හැටියට දැනගෙන ඉන්න ඕන. සජිත් වගේ කියන්න ඕන මේ හැම එකටම. ඒ නිසා මේවෙන් නිදහස් වෙන්න මේ රට මුස්ලිම් රටක් බවට පත් කිරීමෙන් විරුද්ධ මේ නැතිකරන්න, ඒක නැති කරගන්න, දෙමළ ජාතිවාදය ඉතුරුලා තියෙන රොඩු පුරුටික අයින් කරගන්න, ඒ වගේම මේ රටේ සිංහල බෞද්ධකම ආරක්ෂා කරගන්න. සිංහල බෞද්ධ රාජ්‍යයක් මේක අමතක, සිංහල බෞද්ධ රාජ්‍යයක් මේ රටේ තිබුණා, දැන් නැති වුණාට. මැතිවරණ කොමිසමේ සභාපති ඒක දන්නේ නැතුව ඇති. එයා බෞද්ධෙක් වෙන්නත් පුළුවන්, බෞද්ධෙක් වෙන්නත් පුළුවන්, මාක්ස්වාදියෙක් වෙන්නත් පුළුවන්, මොනවාදියෙක් හරි වෙන්න පුළුවන්. නමුත් එයා වාදියා මොනවාදියා වුණත් එයා ඉතිහාසය දැනගන්න ඕන, සම්ප්‍රදාය දැනගන්න ඕන. ඒකට අපිට මේ අවශ්‍ය වෙන්නේ මේ රටේ ඉතිහාසය සම්ප්‍රදාය අනුව ක්‍රියාත්මක කරන්න පුළුවන් මිනිහෙක්ව ජනාධිපති වටපත් කරන්න. ඒ සඳහා ගෝඨාභය ඇරෙන්න වෙන කවුරක්වත් මේ 35 දෙනා අතර නැහැ.